ඔය බොයි. ඒක බලන එකාටත් පෙන්නනවද බං? හිට් පැනල් එකක් නෙමෙයි, ටච් පැනල් එකක්. හිට් කරන්න එපා. බයි බයි. මේ පැත්ත අරද? දැන් මොකද්ද කරන්නේ මෙතන ඉඳලා ඉන්න? යන් යන් මොකෙන්ද බං මේ අර මේන් කැරක්ටර් එකක් එනවා. මේන් කැරක්ටර් එක එනවා. ඉතින් මම බ්ලොග් එකක් කරන්න. අම්මා නේද? ඔව් ඔව්. අර උඹ කියනවා කියපන් කියපන්. එතන නෙමෙයි අර එනවා. සයින් එකක් ගන්න බැරි. මං යන්නම්. එනකොට කොත්තුවක් කෑවහලු හක්කත් බරයි. චාමර චාමර ගාවට ගිහින් අර තට්ටුවක් දාලා මේ අද ලයිව් එක කොහොමද කරන්න ඉන්නේ? අද මොනවද මේ සින්දු ටික? සයින් එකක් ගන්න පුළුවන්. මොකද අර සර්ප්‍රයිස් ආටිස්ට්. සර්ප්‍රයිස්. මේ දේවදා එළිය මේ දේව. අඩෝ සාදු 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 සාදු. නෙමෙයි. නෑ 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 නෑ. ඔබ උස්සලා ගනින් අර වීඩියෝ එකේ තියෙන පිටිපස්ස පේනවනේ. ඔව් ඒක තමයි මං කරන්නේ. ඩාන්ස් එකක් දාන්න මේ පොඩ්ඩක් අයින්ට මුව තනි කියමු. මුව තනි. මේ සිනාව කතාව මේ මෙතන ඇදවලු තරන් යන තියෙන අනිත් පැත්ත අර මම ඒ අර මේ වැරල ඇදවලු කියන අර තියෙන මිනිස්සු නිදා ගන්න බලාගෙන අපි දැන් ආ පැත්තට බලන්න අර ආපු වෙලාව දැන් එහා පැත්තට නම් කියන උගේ කෙල්ල කූට තියලා තියෙනවද? අයියෝ මේ අද කූට තියෙනවා. ෆස්ට් සයින් එකද? ඔයාලට පේන වැදි. මේ අයියෝ කට්ටිය නිදාගෙන ඉන්නවා. මේකට කොහොමද අකුණක් කියවන බස්? කකුල වඩේ තියෙනවා. අනේ මේ ඉන්නේ මහා උන්ට. මේ උන් දෙන්න කෑවා නෙමෙයි. පහයි පහයි දැන් දැන් දැන්. මොකද අපි ඉතිපායි කියලා මාව අරින්නේ. මාව අරින්නේ. අර බං අර උඹ ඔෆිස් බලලා තියෙනවද? ඔව්. ඒකේ වගේ කැමරාවක් අරගෙන. චූටි. අර බටේ කඩ ඇතුළේ දාලා කෑ ගහන එක. මොනවා කෑ ගහලා කියන්නේ. උඹ එකපාරක් මන නන මින ඉන කුඳලා මේ සිත යන්න කලමාලිකාව එනවස. ඔයි ඔයි. උඹට ළමයා හදන්න බැරි වුණොත් උඹ හදලා දීපන්. අම්මට නෑ නෑ ඒක නෙමෙයි ඒක නෙමෙයි. ඔයි ඔයි බලන්න. මැරදන් නෑ මැරදන් නෑ. පොලිස් ගැම්මා. උඹට ගැම්මට බලන්න. ෆයින් යන්නේ අපිත් එක්ක ෆයින් යන්නේ. හරි හරි ඔකේ. රේස් කරන්න යනවා කියලා. පැන්න බං. අලියට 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 අලියට. අපි දැන් අයිස්ක්‍රීම් කන්න යනවා. වහිනවා සිරාටම කිව්වොත් කතාව. රාජධානිය දැන් අපේ පොඩ මහත මිනිස්සෙක්. පොඩ දෙන්නකෝ. මේ මොනවාද ගන්නෙ? අපි ගන්න ආවේ අයිස්ක්‍රීම්. මොනවද ගන්නේ? මට ගෙදර එද්දි ගෙදර මිනිස්සුන්ට කෑම අරන් යන්න ඕන. අයිස්ක්‍රීම්? මොනවද ගන්නේ? Ice cream ice cream. මොනවා ඔයාට මොන අයිස්ක්‍රීම් එකද ඕනේ? පෙන්න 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 පෙන්න. පෙන්න පෙන්න. මේක මේක. අක්කා සජෙස්ට් අනිත් පැත්ත බං ඔය. අයියෝ. මොනවද ගන්නෙ යකෝ ගන්න. වහිනවා. ඒ නිසා අපි ආයෙත් ඇතුළට යනවා. පව් බං ඔය කාලෙත් මේ දැන් ආයෙත් OGF එක ඇතුළට තමයි දැන් යන්නේ. මේ යාළුවෝ සෙට් එකේ ඉන්නවා. දැන් ආයෙත් ඇතුළට යනවා. අපි ඇත්තටම එතන අයිස්ක්‍රීම් එක ගන්න ගියා අයිස්ක්‍රීම් එක ගත්තේ නෑ. ගත්තේ නෑ කියන්නේ ගන්න බැරි වුණා ඇත්තටම. ඉතින් අපි එතන අක්කට වද දුන්නේ එක්කේ සිරාම කතාව. දැන් අපි යනවා දැන් OGF එක ඇතුළට. මේ පොලිමටම එන්න වුණා. දැන් ඉතින් ආයෙත් මේ පැත්තෙන්, ඒ කියන්නේ අපි ඉස්සෙල්ලා ගිය අනිත් පැත්තෙන්. දැන් අම්මට හුඩු ඉන්න මං පොලිම පෙන්නන්නම්. මේ හොඳටම ෂුවර් මේ පැත්තෙන් යන්න බෑ නේද? අපි මං මොකද හිතන්නේ? මේ පැත්තෙන් යන්න පුළුවන් වෙයි. පිටිපස්සේ යමු. මේ තව පැයක්වත් ඇයිනේ. පැය දෙකක්වත් මටත් තියෙන පැයක් ඇයි කියලා. ඔයා මොකද හිතන්නේ? ඉතින් දැන් වහිනවනේ කොහොමද? මං හිතන්නේ පැයක්වත් ඇයි කියලා. අර අපි අනිත් පැත්තෙන් යන්නේ අපි ලේසි. කියපන්. කිය කිය. මොනවද කියන්නේ කියන්නේ? නෑ චුට්ටක් කියපන්. මම දන්නවා මම වීඩියෝ කරනවා කියන්නේ. කෙලවෙන්න දෙන ඔක්කොම කෙලවෙලා තියෙන්නේ මේ අවුරුද්දට ආයෙ මොනවා කෙලවෙන්නේ. ඉතින් ඉවරයි නේ. අදින් අද අදින් ඉවරයි නේ. අලුත් අවුරුදු සුබ ඊළඟ අවුරුද්ද දැන් වැඩි වැඩියෙන් කෙලවෙන්න ඕනේ. වැඩි වැඩියෙන් කෙලවෙන්න ඕන තමයි. මුට විහිළු කරන්න ගත්තා. දැන් ආයෙ අර කොර නෑ කොර නෑ කියලා ඊට පස්සේ මූ කියවන්න ගත්තා. හරි බං උඹ ඕක තියාගත්ත කියලා මූ හිතන් ඉන්නේ ඒක ඇතුළට වතුර පුරවනවා කියලා. මූ කියනවා ඉතින් බං උඹලා ඒක දිහා වතුර පුරවන එකට බං වෙන මොකුත් කරන්නේ නෑ ඒකට. අඩේ ඒ කියන්නේ බං මූට අර නැති හින්දා මූ සිරාට අර මුට අයිඩියා එකක්වත් නෑ මොකද්ද ඒක කියලා. ඒ සිරාවට මෙතන ලොකු අවුලක් තියෙනවා. අනෝ ඔයාට හිතෙන දේ පවසන්න. අමාරුයි බං ඒක දරාගන්න. සිරාට චැට් එක තියලා ඉතින්. මුට්ටියක් තියෙන හැන්දක් නෑ. මේ සාමාන්‍ය මිනිස්සෙක් මේ හකීම්. සාමාන්‍ය මිනිස්සෙක් මේ හකීම්. ඔයි ඔයි. වීඩියෝ කරන වීඩියෝ කරන වීඩියෝ කරන. නන්නාඳුන පැත්තකට අපි යනවා. මේ පැත්තෙන් යන්න පුළුවන්. ආ නෑ මම හිතන්නේ බඩු 500 තමයි මේ පැත්තෙන් මෙහෙම කරලා තියෙන්නේ. අර පැත්තෙන් මේ යන්න පැත්තෙන් බැහැ. කොහොමත් යන්න පුළුවන් නේ බාරගෙන. අර පැත්තෙන් යන්න බැහැ අපිට මේ. දැන් අයිස්ක්‍රීම් එක ගත්තා. පන්නන්න කියනවා හරි ගියේ නෑ. සෙරප්පුව පෑගුවා කිව්වා. So as you can see we're in the Keels. ඉඳගෙන කන්න වේද කියන්නේ? Yeah, that's pretty much it. Video කරන්න එපා බලනවා කියලා. වෙලාව කීයද? වෙලාව කීයද? 11 11 11 11. දැන් වෙලාව 11යි. තව පැයයි තියෙන්නේ 2026 ලබන්න. මේ අපි දැන් යනවා ගෝල් ෆේස් වලට. කෙනෙක් ගෙදරට කෑමක් යවන ගමන් අර ඉන්නේ. දැන් ගෙදරට කෑමක් යවනවා කිව්ව වැඩේ ගියාම වෙන එක්කෙනෙක් වීඩියෝ කරලා. මේ චානි කියලා කෙල්ලෙක් ක්ලික් එකක් දානවා. ඒක නං හැබැයි ෆලෝ කරලා අන්ෆලෝ කරයි වගේ. 200 ගානයි 3000 ගානයි ෆලෝවර්ස්. මේ හිතන් ඉන්නේ පට්ට ලස්සනයි කියලා. මේ පට්ටම කැතයි. පට්ටම කැතයි. බලපන් මේ මූණ පොඩ්ඩක් බලපන්. බලපන් මේ බලපන්. මූ පට්ට කැතයි බලන්න මුගේ මේ. ඔය ගත්ත එක. අපිම ගෙදරට කලින් එනවා. ඔය මෙහෙම යන්නකො මේ ගියාම ඔය ගෙදර ඇති මේ සිල්වර් කලර් එකක් ගහලා මේ 5 number 5 කියලා. සිල්වර් කලර් එකක් ගහලා. මොකද්ද කාටද ගැව්වේ? Number 5. Yes. Number 5 කාටද ගැව්වේ? ඔයගොල්ලන් දාලා වෙලාව පාන්දර 2යි. අපි ආවේ ෂොප් ලිෆ්ටිං කරන්න. අපි යන් දැන් පාන්දර 2යි බොස් වෙලා. අපි යන් දැන් මොකක් හරි. කොහෙද ලොකේෂන් එක කියවා? අපි ඉන්නේ ගෝල් ෆේස් එක කියන්නේ OGF වල ඉන්නේ අපි දැන්. ගෝල් ෆේස් එකේ. One goal. 48 goal face. One goal for beach එක නෑ දැන් මෙතන බිල්ඩින් විතරයි. මිනිස්සුන්ට තමයි වරදින්නේ. අපි උ ලොක් කරන් බං එන්නේ. උඩ සෙට් එකක් ඉන්නවා. වැදගත් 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 වැදගත්. සවුදු සවුදු මොකද්ද? සවුදු සවුදු. මේ මූ නම් අර යකා වගේ වෙනවා. අඩු අඩු හිනා වෙද්දි. අර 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 උඩ ජෝලයින් එන්නේ නැහැ. හරි හරි උට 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 පොණේ කොන තියෙන. මෙහෙන් යන්නේ. අම්මාට සිරි මේ පෝලිං හැදිලා මේක බලන්නේ. මේ තියෙන නත්තල් ගහ මේ මේක ඇතුලේ කවුරුත් නෑ. අඩෝ එකපාරට බිම බලමු මොකද්ද. Let's go. Two. Three. අම්මට. Five. Six. Seven. Five, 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 five. බයි බයි මඩේ බයි. ඒ ඒ ඇයි උන් හරි වීඩියෝ කරා? පල්ලෙන්. සෙට් එකක් ආවා. ඔව් මූ මේ මේ බබා ඉවර මිනිස්සු බලන් ඉන්නවා. ගො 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 ගො. ඒ පෝට් සිටි එකේ ගියා අපි දැන් හැබැයි මේ ගෝල් ෆේස් එකට යන්න හදන්නේ. දැන් සෙනඟ ඉන්නවා පට්ටඩම් මෙතන. වැඩිම සෙනඟක් ඉන්නේ. යන්න එපා. සබ්ජෙක්ට්. තව පොඩි වෙලාවක් තියෙන්නේ. මේ තව පැය භාගයක් වගේ තමයි තියෙන්නේ නිව් ඉයර් එක පටන් ගන්න. මේ 2026 පටන් ගන්නට. පැය භාගයක් වෙන්නේ කොහොමද කියපන්? ඈ? OGF එකේ උදේ පාන්දර 2යි කියලා දැන් පැය භාගයක් මාට්ටු. අර ෆොටෝස් ටික දානවා. මට දානවා. අඩෝ ඒක දැන් තමයි ලයිව් එක. අඩෝ. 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 Happy New Year. Attitude positive අර. ඔය ඒක තමයි මං අරගත්තා එක. ඔව් නේ. බෝල්ඩ්. Bold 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 bold. හරි හරි මං ඩාර්ක් පොඩ ඩාර්ක් වෙනවා. ඩාර්ක්. ඩාර්ක් නෑ ඩාර්ක් නෑ අපි. අම්මට උකන Look, look at this. Look at this. අර Firework. අම්මට උඩු වැටේ. මං හිතන්නේ මං වැටේ. මං වැටේ? ඔව්. උඹලට ඕන ටයිම් එක කරලා ගන්න. ඒක වරුණක්. තව කාලා කන්න සෙට් එකක් එක්ක අවුරුද්ද පටන් ගන්නවා. එහෙනම් මේ නවත්තන්නද? නෑ නෑ අරක දානවා. ඈ? ඊට පස්සේ ඒක නවත්තනවා. ඊට පස්සේ දැන් දැන් එක දානවා. ඊට පස්සේ දැන් තව ඩිං ගන්න එක දානවා. Hello guys, my new vlog. Please to channel my Sakrapara Sakrapara Sukrapa Sacrifice.